ආයිබෝන් හැමෝටම අද අපි කතා කරන්න හදන්නේ Shutterstock account එකේ 4 වෙනි lesson එක. මේකෙදි design template එකක් කොහොමද අපි upload කරන්න කියන එක සම්බන්ධව කතා කරනවා. ඊට කලින් අපි design template එකක් හදාගන්න විදිය ගැන ප්‍රධාන කරුණු 13ක් යටතේ විස්තර කරනවා. ඒක හරියටම follow up කරන්න නැත්නම් design එක reject වෙනවා. ඉතින් මේ වෙනකොටත් ඔයගොල්ලෝ මේ Shutterstock account එක සම්බන්ධව පළවෙනි දෙවෙනි තුන්වෙනි lessons බලලා නැත්නම් මම description එකේ ඒ අදාළ links ටික දාන්නම්. ඔයගොල්ලෝ ඒවා බලන්න බලලා ඉවර වෙලා තමයි මෙතනට එන්න ඕනේ. right. ඒ වගේම කියන්න ඕනේ කවුරු හරි මේ වෙනකොට subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා තියාගන්න. මොකද lessons miss වුණොත් එහෙම ඔයගොල්ලන්ට අතරමැද කොටස් miss වීම නිසා ප්‍රශ්න ගැටලු ඇති වෙන්න පුළුවන්. ඒ නිසා channel එක subscribe කරලා bell icon එක press කරලා තියාගන්න. අපි ඉදිරියට යමු. කොහොමද design template එකක් අප්ලෝඩ් කරන්නේ, ඒකට තියෙන settings මොනවාද, ඒ වගේම design template එකක් කොහොමද සකස් කරන්න කියන එක සම්බන්ධව මෙතනින් ඉස්සරහට අපි බලමු. අංක 1 copyright violation කරන්න ඉඩ දෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාට බෑ Shutterstock එකේ තියෙන design එකක් නැවත ඒ විදිහටම අරගෙන Shutterstock එකට අප්ලෝඩ් කරන්න. එහෙම වුණොත් ඔයාගේ account එක block වීමේ හැකියාවක් තියෙනවා. හැබැයි මෙහෙම දෙයක් කරන්න පුළුවන්. design එකක් හදනකොට ඔයාලට පුළුවන් මේ තියෙන ඩිසයින් එක හොඳට වීකිනෙන ඩිසයින් එකක් බලලා ඒකේ තියෙන ideas ගන්න. ඒ කියන්නේ ඔයාගේ colors ideas, මේ තියෙන shapes වල ideas ගන්න පුළුවන්. one to one මේ ඩිසයින් එකම කරන්න බෑ. දැන් උදාහරණයක් විදිහට මම මෙන්න මේ ඩිසයින් එක ගත්තොත් එහෙම මේ වගේම හදපු තව ඩිසයින් තියෙනවා Shutterstock එකේ. ඒ සමහරට මේක දිහා බලාගෙන වෙන්න පුළුවන් මේ ඩිසයින් හදනවා ඇත්තේ. ඉතින් ඒ නිසා concept එක copy කරන්න පුළුවන්. one to one ඩිසයින් එක copy කරන්න එපා. එහෙම වුණොත් එහෙම account එක block වෙනවා. අංක 2 ෆයිල් ෆෝමැට් එක EPS වෙන්න ඕනේ, version එක 10 වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා ෆයිල් එක සේව් කරන්න යද්දී ෆයිල් ෆෝමැට් එකට දෝරන්න ඕනේ EPS කියන එක. ඊළඟට ඒකේ version එකට තෝරන්න ඕනේ EPS 10 කියන එක. ඔක තමයි මූලික කන්ඩිෂන් එක. මේ විදිහට ෆයිල් එකක් සේව් කරන්න ප්‍රධාන හේතුවක් තියෙනවා. EPS 10 වලින් ෆයිල් එකක් සේව් කරාට පස්සේ සාමාන්‍යයෙන් මේ ෆයිල් එක Illustrator Corel Draw දෙකෙන්ම ඕපන් කරන්න පුළුවන්. ඒක තමයි මෙතනදී එයාලා බලාපොරොත්තු වෙන ප්‍රධානම දේ. යම් හේකින් ඔයාගේ ෆයිල් එකේ capacity එක වැඩි වෙනවා නම් ඔයා මෙන්න මේ settings ටික හදන්න. include CMYK post script in RGB කියන ටික එක අයින් කරන්න. ඒ වගේම මෙතන preview format එක none කරන්න. customize කියන එකට ගිහිල්ලා මෙන්න මේ raster balance එක අඩු කරන්න. anti alias කියන ටික එක දාන්න. එතකොට ඔයාට ෆයිල් එකේ capacity එක ගොඩක් අඩු වෙනවා. තවත් ඔයාලට ෆයිල් එකේ capacity එක අඩු කරගන්න අවශ්‍ය නම් මෙන්න මෙතන resolution gates දෙක ඔයාලට පුළුවන් 72ක් දක්වා අඩු කරගන්න. අංක 3 color mode එක RGB හෝ CMYK යන දෙකෙන් එකකින් හදන්න පුළුවන්. ඔයාට අවශ්‍ය නම් luminosity level එක වැඩි design එකක් හදන්න ඔයා අනිවාර්යයෙන්ම RGB colors භාවිතා කරන්න. මේකෙදී ඔයාට digital usage එකට තමයි මේ වගේ design අපි හදන්නේ. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ colourful design එකක් හදාගන්න කිසිම ගැටලුවක් නැතුව. හැබැයි ඔයා printing target කළ design එකක් හදනවා නම් ඔයාලට සිද්ධ වෙනවා CMYK color mode එකකින් යන්න. එතකොට මේ වගේ සාමාන්‍ය colors පාවිච්චි කරලා අපිට design හදන්න පුළුවන් CMYK color mode එකකින්. ඒ වගේම මතක තියාගන්න දෙයක් තමයි CMYK color mode එකකින් හදපු එකක් RGB වලට out කරොත් එහෙම image එකක් ඒකේ ලොකු color වෙනසක් වෙන්නේ නැති වුණාට RGB වලින් හදපු luminosity level එක වැඩි design එකක් අනිවාර්යයෙන්ම අපි CMYK එකක් out කරපු ගමන් ඒකේ color mode එක colors drop වෙනවා සම්පූර්ණයෙන්ම. අංක 4 raster graphics තියෙන්න බෑ. ඒ කියන්නේ අපිට බෑ Illustrator වගේ software එකක් පාවිච්චි කරලා effects කියලා තියෙනවා. stylish කියන එකේ මේ drop shadow, blur වගේ effects පාවිච්චි කරන්න බෑ. ඒ effects දැම්මම ඒක raster graphic එකක් විදිහට තමයි apply වෙන්නේ. මේ වගේ effects ඒගොල්ලෝ අනුමත කරන්නේ නැහැ. file එක reject වෙනවා. ඔයාලට shadow එකක් දාන්නම අවශ්‍ය නම් මේ blend tool එකෙන් ගිහිල්ලා object දෙකක් blend කරගන්න පුළුවන්. ඊට පස්සේ blend එකේ settings ටිකක් හදාගන්න මේ size ගන්න වැඩි අඩු වෙන විදියට. ඊළඟට මේක expand කරගන්න. expand කරගෙන මේක ඔයාලට මේක යටින් තියාගන්න පුළුවන්. ඔන්න ඔය ක්‍රමයට ඔයාලට පුළුවන් shadow එකක් දාන්න. නැත්නම් effects එකකින් shadow එකක් දැමීම ඒගොල්ලෝ අනුමත කරන්නේ නැහැ. අංක 5 images use කරන්න බෑ. ඒ කියන්නේ ඔයාලට බෑ image එකක් design එකකට මේ විදිහට place කරලා තියන්න. එහෙම design එකක් දැමීමේ අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම මේ image එක select කරලා object
මේකේ තියෙනවා create gradient mesh කියලා option එකක්. මෙන්න මේ option එකට ගිහිල්ලා මේ gradient mesh row ගානයි columns ගානයි ටිකක් වැඩි යගයක් දෙන්න මම 50ක් වගේ දෙන්නම්. දීලා මේක vector එකකට convert කරන්න ඕන. මේ image එක vector එකකට convert කරනවා. එතකොට ඒගොල්ලෝ accept කරනවා මේක convert වෙලා හින්දා මෙතනදී auto trace කියන option එක පාවිච්චි කරන්න බෑ. ඒක ඒගොල්ලෝ accept කරන්නේ නැහැ. gradient mesh එකකට convert කරන එක තමයි accept කරන්නේ. ඒ වගේම ඔයගොල්ලෝ මේ use කරන image එක ඔයාගේ අයිතියට තියෙන්න ඕනේ. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරලා Google image එකක් search කරන්න. Google එකේ තියෙන මේ images ඔයාට එකපාර පාවිච්චි කරන්න බෑ. මොකද මේවල copyright issues තියෙනවා. ඒ නිසා ඔයා ගිහලා tools කියන option එකෙන් ගිහිල්ලා use rights කියන තැනින් ඔයාට පුළුවන් label for reuse with modification කියන option එක හරහා ගිහලා search කරන ඒ images වල copyrights ප්‍රශ්න නැහැ. මේ වගේ image එකක් ඔයාගේ design එකට පාවිච්චි කරන්න. ඒ වගේම design template එකත් එක්ක මෙන්න මේ image එකත් අපි submit කරන්න ඕනේ. ඒක මම ඔයගලන්ට ඉදිරියේදී කියලා දෙන්නම්. අංක 6 outside the artboard. මේක කියන්නේ artboard එකෙන් පිටත කිසිවක් තියෙන්න බෑ. අපි සාමාන්‍යයෙන් Illustrator වගේ software එකක් පාවිච්චි කරලා design එකක් හදද්දී මේ artboard එකෙන් පිටත වැඩ කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් artwork එකට ඕන කරන මොන හරි දෙයක් අපිට artboard එකේ පිටත තියාගෙන නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. නමුත් අපි final එක save කරද්දී මෙන්න මේ පිටත තියෙන කොටස් සියල්ලම delete කරන්න ඕනේ. ඒක තමයි මෙතනදී කියන්නේ. අංක 7 effects කිසිවක් තියෙන්න බෑ. අපිට පුළුවන් Illustrator software එක පාවිච්චි කරලා හැඩතල නිර්මාණය කරන්න effects වලින්. මම මේකේ effect එකක් පාවිච්චි කරලා මේ හැඩතලය වෙනස් කරනවා. right. ඒතර මේක effect එකක් පාවිච්චි කරලා කරපු හැඩතලයක්. ඒතර මේක මේ විදිහට තියලා file එක out කරන්න දෙන්නේ නැහැ. ඔයා අනිවාර්යයෙන්ම මේක effect එක අයින් කරන්න ඕනේ expand කියන option එකෙන්. expand කියන option එකෙන් මේක effect එක අයින් කරාම මේක සාමාන්‍ය හැඩතලයක් වෙනවා. එතකොට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට blend tool එක, ඒ වගේම brush preset, ඒ වගේ දේවල් පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම ඒවා expand කරලා තියෙන්න ඕනේ කියන එක මතක තියාගන්න ඕනේ. අංක 8 lock or hidden layers තියෙන්න බෑ. මේකෙන් අදහස් කරන්නේ සමහරක් වෙලාවට අපි layers lock කරනවා design එකේ පහසුව සඳහා. ඒ layers lock කරලා තියෙන layers ඔක්කොම අපි unlock කරන්න ඕනේ design එක save කරන්න ඉස්සෙල්ලා final එක. ඒ වගේම මේ hidden layers කියන එකෙන් අදහස් කරන්නේ අපි දැන් සමහරක් වෙලාවට design එකක් මෙහෙම select කරාම අපිට පෙන්නනවා සමහරක් objects තියෙනවා. ඒ object එක අපි පාවිච්චි කරලා නැහැ design එකට. හැබැයි ඒක අපේ design එකට artwork එකට පිට යටින් තියෙන්නේ. ඒ වගේ ඒවා තියෙන්නත් බෑ. ඉතින් ඔයාලට ඒක හොඳටම check කරගන්න පුළුවන් මේකේ view කියන එකේ outline mode එකට ගිහිල්ලා බලන්න. එතකොට ඔයාගේ ඒ නොපෙනෙන objects යට වෙච්ච objects මොන හරි තියෙනවනම් ඒවා delete කරලා දාන්න. ඒක තමයි හොඳම ක්‍රමය. අංක 9 spelling mistakes තියෙන්න බෑ. ඔයාලට පුළුවන් ඉන්ටර්නෙට් එක පාවිච්චි කරලා dummy text ටිකක් download කරගන්න. ඒ dummy text එක ඔයාලට apply කරන්න පුළුවන් ඕන තරම් ප්‍රශ්නයක් නැහැ. මේ dummy text තියෙනවා ඉන්ටර්නෙට් එක හරහා ගිහලා ගන්න පුළුවන්. ඒ වලින් ඔයාගේ design එක fill කරගන්න පුළුවන් සමහරක් තැන්. ඒ වගේම ඔයගොල්ලෝ හදාගන්න හොඳ template file එකක්. icon ටිකක්, headlines ටිකක් එක එක විදියට හදාගත්ත ටිකක්, dummy logos ටිකක්, dummy tables ටිකක්, dummy text ටිකක්. එතකොට හරි පහසුයි අපිට මේ design එකට මේ headline එක හදලා දාගත්තා. ඒකේ size එක වෙනස් කරගත්තා. තියලා color එක මොන හරි තියෙනවා වෙනස් කරගත්තා. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඒ නිසා මේ dummy page එකක් හදාගන්න එක හරි වටිනවා. ඔයගොල්ලෝ ඒක කරගත්තොත් ඔයගොල්ලෝ design ඉක්මනට හදන්න පුළුවන්. අංක 10 editable text තියෙන්න බෑ. ඒ කියන්නේ සාමාන්‍ය text එකක් සාමාන්‍ය font එකකින් තියෙන්න බෑ. design එක ඔයා හදලා ඉවරලා ඔයාගේ original AI එක save කරලා තියාගන්න. හැබැයි ඔයා EPS එක out කරන්න කලින් ඔයාගේ text ඔක්කොම select කරලා ඔයා මේකේ තියෙනවා type create outline කියලා option එකක් Illustrator වල. ඒ command එකෙන් මේ text ඔක්කොම ඔයා objects බවට convert කරන්න ඕනේ. අංක 11 famous brands your logos තියෙන්න බෑ. ඒ කියන්නේ Facebook, Twitter වගේ logo, Apple, Adidas වගේ logo එකක් ඔයාට මේක use කරන්න බෑ. එහෙම use කරනවා නම් ඔයාට මේක විකුණුම් ක්‍රියාවලියේ commercial විදියට දාන්න බෑ. ඔයාට දාන්න වෙන්නේ editorial විදියට. එතකොට news value එකක් විතරයි තියෙන්නේ. මේක advertisement එකකට පාවිච්චි කරන්න බැරි විදියට තමයි මේගොල්ලෝ විකුණන්න අවසර දෙන්නේ. එහෙම දාන්න පුළුවන් දැම්මොත් ඒකේ විකිනෙන්න තියෙන සම්භාවිතාව අඩු වෙනවා. ඒ නිසා මූලිකව ඒ වගේ දේවල් නොකර ඉන්නව නම් තමයි වඩා හොඳ. මොකද ඒක ඒව දැන්ටත්
ඕන තරම් තියෙනවා. ඒ නිසා ඒක කරන්න යන එකේ මම හිතන්නේ නැහැ ලොකු ආදායමක් ඔයාලට ගන්න පුළුවන් කියලා. අංක 12 ෆයිල් සයිස් එක මෙගාපික්සල් 4ත් 25ත් අතර තියෙන්න ඕනේ. මේකෙන් අදහස් වෙන්නේ වගේ ආර්ට්බෝඩ් එකේ සයිස් එක width එක height එක පික්සල් වලින් අරගෙන ඒ අගයන් දෙක වැඩි කරලා මිලියනෙන් බෙදුවම ලැබෙන පිළිතුර 4ට වඩා වැඩි වෙන්න ඕනේ 25ට වඩා අඩු වෙන්න ඕනේ. මේ ගැන මම කරපු තව වීඩියෝ එකක් තියෙනවා පික්සල් මෙගාපික්සල් සහ රෙසලූෂන් සම්බන්ධව. ඒකේ link එක මම description එකේ දාන්නම්. ඒකත් වැඩිදුර බලන්න. ඒක මිස් වෙච්ච කෙනෙක් ඉන්නවනම් ඒක තමයි ෆයිල් සයිස් එක සම්බන්ධව දීලා තියෙන information එක. අංක 13 ෆයිල් කැපැසිටි එක මෙගාබයිට් 100ට වඩා අඩු වෙන්න ඕනේ. ඔයාලා දන්නවා Illustrator ෆයිල් එක ෆයිල් සයිස් එකත් එක්ක කැපැසිටි එක වැඩි වෙන්නේ නැහැ. Illustrator ෆයිල් එක ෆයිල් කැපැසිටි එක වැඩි වෙන ප්‍රධානම කාරණාව තමයි ඒකට යූස් කරලා තියෙන points ගන්න. අපි ඩිසයින් එක හදද්දී කොච්චර ප්‍රමාණයක් points යූස් වෙලා තියෙනවද කියන එක තමයි ප්‍රධාන වශයෙන් බලපාන්නේ. ඒ නිසා පුළුවන් තරම් points අඩුවෙන් ගන්න. මෙගාබයිට් ඉස්සර දුන්නේ 15ක් දක්වා විතරයි. දැන් ඒක 50ට වැඩි කරලා දැන් ඒක 100ටත් වැඩි කරලා තියෙන්නේ. ඒ නිසා ඔයගොල්ලොන් ගැටලුවක් නැතුව නිදහස ඩිසයින් හදන්න points ගන්න ප්‍රශ්නයක් කරගන්න නැතුව ගොඩක් වෙලාවට ෆයිල් සයිස් එක කැපැසිටි එක වැඩි වෙන්නේ නැහැ මෙගාබයිට් 100ට වඩා. හරි. දැන් ඔයාලා දන්නවා ඩිසයින් ටෙම්ප්ලේට් එකක් අප්ලෝඩ් කරන්න කලින් ඒක සකස් කරගන්නේ කොහොමද කියන එක සම්බන්ධ කරුණු 13ක්. ඉතින් මේවා එකිනෙක අධ්‍යයනය කරමින් ඩිසයින් ටෙම්ප්ලේට් එක හදන්න ඔයගොල්ලන්ට එකපාරට පෙවුනට මේක කරුණු 13ක් වැඩි වගේ ඒක පුරුදු වුණාට පස්සේ ඔක ගාණක් නැති වෙලා යනවා. හරියටම අපිට ඩිසයින් එක හදාගන්න පුළුවන්. තව දෙයක් කියන්න ඕනේ දැන් මේ අපි ඉගෙන ගන්න වෙලාවේ තියෙන ෂටර් ස්ට්‍රෝක් එකේ වේවා ෆ්‍රීලාන්ස් එකේ වේවා මේ සෙටින්ග්ස් ඒගොල්ලෝ ඉදිරියේදී වෙනස් කරනවා. ඒ නිසා පොඩි වෙනස්කම් මේ ව්‍යුහාත්මක වෙනස්කම් තියෙන්න පුළුවන් ඉදිරියේදී තව අවුරුද්දකින් තව මාස 6කින් මේ ලෙසන් එක බලන කෙනෙකුට. ඒ නිසා ගැටලුවක් කරගන්න එපා. බොහෝ සෙයින් සමාන වෙන විදියට තමයි ඒගොල්ලෝ ඩිසයින් හදන්නේ. ඒගොල්ලෝගේ ටෙම්ප්ලේට් එක හදාගන්නේ ගොඩක් කස්ටමර්ස්ලාට පහසු වෙන්න තමයි හැම වෙලාවෙම යූසර් ෆ්‍රෙන්ඩ්ලි කියන මාතෘකාව යටතේ තමයි ඒගොල්ලෝ මේ වෙනස්කම් කරන්නේ. ඒ නිසා ගැටලුවක් නැති කරගන්න නැතුව ඉදිරියට යන්න. හරි. දැන් මේ අපි හදාගත්ත ඩිසයින් ටෙම්ප්ලේට් එකෙන් අනුව හදාගත්ත ඩිසයින් එක අපි දැන් බලමු කොහොමද අප්ලෝඩ් කරන්න කියලා. ඒ අප්ලෝඩ් කරද්දී තියෙන සෙටින්ග්ස් මොනවද කියලා බලමු. හරි. කලින් මම විස්තර කරපු ආකාරයට මේ ඩිසයින් එකක් මම හදාගෙන තියෙනවා අප්ලෝඩ් කරන්න. ඒ ඩිසයින් එක මම EPS ෆෝමැට් එකෙන් සේව් කරලා ෆයිල් එක හදාගෙන තියෙනවා. අපි බලමු දැන් කොහොමද මේක අප්ලෝඩ් කරන්න කියලා. right මම ෂටර් ස්ට්‍රෝක් එකට ගිහිල්ලා මේකේ තියෙනවා ඩෑෂ්බෝඩ් එකේ අප්ලෝඩ් ඉමේජ් කියලා ඔප්ෂන් එකක්. ඒකෙන් ආයන්න. හරි. මීට අවුරුදු කිහිපයකට කලින් අපි ෂටර් ස්ට්‍රෝක් එකට මොන හරි දෙයක් අප්ලෝඩ් කරනකොට EPS ෆයිල් එකට අමතරව ඒකේ ඉමේජ් එකකුත් දෙන්න ඕනේ. හැබැයි දැන් එහෙම අවශ්‍ය නැහැ. ඒගොල්ලෝ කියනවා ඒක ඔටෝමැටිකලි ජෙනරේට් වෙනවා. ඒ නිසා EPS ෆයිල් එක විතරක් දාන්න කියලා. එතකොට අපිට EPS ෆයිල් එක අප්ලෝඩ් කරන්න පුළුවන්. මෙන්න මෙතන මේ තියෙන බටන් එක. මම මෙතනින් ගිහිල්ලා ඉමේජ් එක තියෙන තැන හොයාගන්නවා. හරි. මෙතන අපිට පෙන්වනවා දැන් මේක අප්ලෝඩ් වෙනවා කියලා. ටික වෙලාවකින් මේක අප්ලෝඩ් වෙලා ෆිල් වෙනවා. ෆිල් වුණාට පස්සේ මෙතන next button එක ඇක්ටිව් වෙනවා. ඔව් දැන් next button එක ඇක්ටිව් වෙලා තියෙන. අපිට මේ next button එකෙන් ඉදිරියට යන්න පුළුවන්. ඊට පස්සේ සාමාන්‍යයෙන් මෙතන පෙන්වන්න ඕනේ image එක මේගොල්ලෝ ඔටෝ ජෙනරේට් වෙන හින්දා JPG එක පොඩක් වෙලාවක් ගන්නවා ඔටෝ ජෙනරේට් වෙන්න. ඒ නිසා පොඩක් රිෆ්‍රෙෂ් කරලා බලන්න. එතකොට ඔයගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන්. හරි. ඔයාලා ඩෑෂ්බෝඩ් එකට ටිකක් ඇවිල්ලා බැලුවොත් එහෙම මෙතන පෙන්වනවා not yet submit කියලා ඔප්ෂන් එකක්. ඒ කියන්නේ අපි දැන් ඉමේජ් එකක් හරි වෙක්ටර් එකක් හරි අප්ලෝඩ් කරලා තියෙන්නේ. හැබැයි අපි ඒක තාම සබ්මිට් කරලා නැහැ. ඒ විදිහට ඔයාලට කැමති විදිහට මේක හදන එක අප්ලෝඩ් කරලා තියන්න පුළුවන්. පසුව එකපාර අපි හිතමු සමාන ඉමේජස් කිහිපයක් තියෙනවා කියලා අපි හිතමු වාගේ අලියෙක්ගේ ෆොටෝස් ටිකක් ගන්නවා කියලා. එතකොට එකින් එක සබ්මිට් කරන්න අවශ්‍ය නැහැ. එකපාර ඔක්කොම උනත් සබ්මිට් කරන්න පුළුවන්. අප්ලෝඩ් කරලා ඔයා මුලින්ම තියාගන්න. මෙතනින් ගිහිල්ලා වාට පුළුවන් ඊට පස්සේ සබ්මිට් කරන්න. හරි. අපි මෙතන ඉඳලා බලමු කොහොමද මේක සබ්මිට් කරන්න කියලා. අපි මේ thumbnail එක උඩට mouse එක පොඩක් ගෙනිච්චම මේකේ අපිට මේක ටික් කරන්න ඔප්ෂන් එකක් දීලා තිනවා. ඒ ටික් එක අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. ඔයා images ගොඩක් තියෙනවා නම් ඒ හැම එකටම ඒ ටික් එක දාන්න ඕනේ. මම මේක ටික් කරනවා. right. එතකොට තමයි අපිට දකුණු පැත්තේ පෙන්නන්නේ මේක සබ්මිට් කරන settings ටික. මේක හරි සීරුවට කරන්න ඕනේ වැඩක්. ඒ නිසා අපි එකින් එක බලාගෙන යමු. හරි. මේකේ මුලින්ම තියෙනවා image type එක. ඒකේ option දෙකක් තියෙනවා. photo
සහ ඉලස්ට්‍රේෂන් කියන එක. මේකේ අපිට සිලෙක්ට් කරන්නවත් ඔප්ෂන් එකක් දෙන්නේ නැහැ. මොකද හේතුව අපි දැන් ඉලස්ට්‍රේටර් එකක් දාලා තියෙන හින්දා ඉලස්ට්‍රේටර් ෆයිල් එකක් දාලා තියෙන හින්දා මේකේ කෙලින්ම ඉලස්ට්‍රේෂන් කියන එක ඇක්ටිව් වෙලා තියෙනවා. ෆොටෝ එකක් දැම්මොත් ඔයාගේ ෆොටෝ කියන එක ඇක්ටිව් වෙලා තියෙයි. ඉතින් මුලින්ම ඒ දෙකෙන් එකක් සිලෙක්ට් කරන්න ඕනේ. අතර මේකේ දැන් සිලෙක්ට් කරන්න දෙයක් නැහැ. කෙලින්ම සිලෙක්ට් වෙලාමයි තියෙන්නේ. ඊළඟට තියෙනවා මේකේ usage කියලා ඔප්ෂන් එකක්. මේ usage කියන ඔප්ෂන් එකේ ඔයා commercial කියන ඔප්ෂන් එක තෝරන්න. ඔයා නිකන් හරි editorial කියන එක දැම්මොත් එහෙම මේකට news value එකක් තමයි තියෙන්නේ. commercial දැම්මොත් එහෙම මේක ඕනම advertisement එකකට පාවිච්චි කරන්න පුළුවන්. අපි හිතමු ඔයාට Facebook icon එකක්, Twitter icon එකක් වගේ දේවල් දාන්න ඕන කියලා. එතකොට ඔයාට මේ editorial කියන එකට තමයි දාන්න වෙන්නේ. එතනදී news value එකකට විතරයි. ඒ කියන්නේ news එකකට විතරයි මේක පාවිච්චි කරන්න පුළුවන්. හැම වෙලාවෙම commercial යන විදියට දේවල් upload කරන්න පුළුවන් නම් weekend තියෙන සම්භාවිතාව වැඩි. මෙතනදී මම commercial කියන option එක තමයි තෝරන්නේ. ඊළඟට තියෙනවා මේ description. ඔයා design එක ගැන පොඩි හැඳින්වීමක් කරන්න. මේ ගැන ඔයාට එකපාරට ලොකු idea එකක් එන්නේ නැත්නම් ඔයාට පුළුවන් වෙන කෙනෙකුගේ Shutterstock design එකකට දාලා තියෙන description පොඩ්ඩක් search කරන්න. හරි. අපි ඒක පොඩ්ඩක් බලමු. මේ සඳහා මම යනවා Shutterstock site එක search කරලා ගන්නවා Google එකෙන්. මේ image submit කරන්න මේ යන්නේ normal මිලදී ගැනීමක් වගේ දෙයක් කරන්න තමයි මම යන්නේ. right. මම Shutterstock එකට ගිහිල්ලා මම submit කරන design එකට වර්ගයට මම search කරනවා. මේක flyer design එකක් නිසා මම flyer design කියලා search කරගන්නවා. search කරලා මම මේකේ එක design එකක් select කරනවා. එතනදී ඔයාලට පෙන්නනවා මේ design දීලා තියෙන description එක. දැන් මේක ටිකක් දිග description එකක්. ඔයාලට පුළුවන් මේකෙන් idea එකක් ගන්න මම මොකද්ද දෙන්නේ කියන එක සම්බන්ධව. හරි. දැන් මම මගේ design එකට දෙනවා මේකේ modern layout, flyer brochure සහ cover design vector templates කියන මෙන්න මේ ප්‍රධාන keywords ටික හවුවෙන්න නමක් මම දෙනවා. හරි. ඊළඟට තියෙනවා මේ category 1, category 2 කියලා option දෙකක්. මෙතනදී අදහස් කරන්නේ මේ design එක අපේ මෙන්න මේ තියෙන list වලින් කුමන කාණ්ඩයට වඩාත්ම ගැලපෙනවද කියන එක තමයි අපි මෙතන තෝරන්න ඕනේ. ඇත්තටම දැන් image එකක් වගේ ගත්තම නම් මේකේ තියෙන දේවල් ගොඩක් පහසුවෙන්ම තෝරන්න පුළුවන්. නමුත් design එකකට vector template එකකට මේකේ තියෙන ඒවා එකපාරටම match වෙන්නේ නැහැ. මෙතනදී ඔයාලට එකපාරට ඔයාගේ idea එක ඉන්නේ නැත්තම් මම මෙන්න මේකයි තෝරන්නේ කියන එක නොගැලපෙන ඒවා අයින් කරගෙන යන්න. නොගැලපෙන ඒවා අයින් කරගෙන යන්න. එතකොට ඔයාලට ගැලපෙන එකක් ඉතුරු වෙයි. ඉතින් මම සාමාන්‍යයෙන් මේකේ background and texture කියන එක දානවා පළවෙනි category එකට. ඒ වගේම අපිට abstract කියන category එකත් use කරන්න පුළුවන්. abstract කියලා කියන්නේ නිශ්චිත හැඩයකින් නොවුණු design එකක් කියන එක. එකපාරටම idea එකක් නෑ මේක ත්‍රිකෝණයක් නෙමෙයි වෘත්තයක් නෙමෙයි. ඒ වගේ දෙයකදී අපිට abstract කියන එක පාවිච්චි කරන්න පුළුවන්. right. මම මේකේ පළවෙනි category එකට background and texture තෝරනවා. දෙවෙනි category එක optional කියලා තියෙන. ඒ වුණාට ඒකට අනිවාර්යයෙන්ම මේකෙන් එකක් දෙන්න. මම මේක abstract කියන දෙවෙනි category එකට abstract දෙනවා. icons වගේ ඔයා හදලා තියෙනවා නම් ඔයාලට category එකක් විදිහට use කරන්න පුළුවන් objects කියන එක. ඒ වගේම ඔයාලට background එකක් හදලා තියෙනවා නම් ඔයාලට background and texture කියන එක නැවත use කරන්න පුළුවන්. හරි. එහෙනම් මතක තියාගන්න ඕනේ category දෙක අනිවාර්යයෙන්ම තෝරන්න. වඩාත්ම මේ design එකට ගැලපෙන category දෙක මේකෙන් select කරලා දෙන්න. මොකද මේ දෙන අපේ description එක, අපේ category එක ඒ දේවල් අනුව තමයි මෙන්න මෙතන දකුණු පැත්තේ අපි දැන් පසුව කතා කරන මේ keyword කියන ටික හැදෙන්නේ. ඒ නිසා ඒක අනිවාර්යයෙන්ම select කරලා දෙන්න. ඊළඟට තියෙනවා මෙන්න මෙතන more option කියලා තැනක්. මෙතන තියෙන දේවල් අපිට ගොඩාක් වෙලාවට ඕන වෙන්නේ නැහැ. නමුත් අපි ගිහලා බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. මේක ඉස්සලාම තියෙනවා match for content කියලා option එකක්. ඒ කියන්නේ ඔයාගේ design එකේ යම්කිසි sexual දෙයක් හරි nude දෙයක් හරි මොනවා හරි තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මෙතන ටික් එක දාන්න ඕනේ. දැන් මගේ design එකේ එහෙම දේවල් නැති හින්දා මම මේ option එක තෝරන්නේ නැහැ. right. ඊළඟට තියෙනවා මෙන්න මෙතන පොඩි drop down එකක්. ඒකේ තියෙනවා case number. ඒ කියන්නේ ඔයාගේ design එකක් යම් වෙලාවක reject වෙච්ච එකක්. එතකොට ඔයාලට පුළුවන් ඒ රිජෙක්ට් වෙච්ච රීසන් එකත් එක්ක එන නම්බර් එකක් තියෙනවා. එතකොට ඔයාලට මේ නම්බර් එක දාලා මේක මම දෙවෙනි වතාව සබ්මිට් කරන්න කියලා ඒ කේස් නම්බර් එකත් එක්ක එයා ස්පෙෂල් කෝඩ් එකක් දීලා තියෙනවා නම් විතරක් මෙන්න මේක හරහා යන්න පුළුවන්. එතකොට ඒගොල්ලෝ නැවත බලද්දි මේක බලන කෙනාට පොඩි පහසුවක් තියෙනවා. ඒ වගේම තියෙනවා illustration without reference කියලා කියනවා. මොකක් හරි ඩිසයින් එකක් අඳිනවා. ඔයාගේ මොකක් හරි ලයන් කෙනෙක් වඳිනවා ලස්සන රූපයක්. හැබැයි ඒක ඔයාට ඔප්පු කරන්න ඕනේ මේක කිසිම දෙයක් බලාගෙන හදපු එකක් නෙමෙයි. මේක ඔයාගේ යුනික් ඩිසයින් එකක්. එතකොට ඔයාට පුළුවන් මේ illustration without reference කියන එක තෝරන්න. ඒ වගේම ඔයාට කලින් දාපු එකක් රිජෙක්ට් වෙලා නම් මෙන්න මේ previously submit කියන option එක දෙන්නත් පුළුවන්. ඉතින් ඇත්තටම මෙතන තියෙන option දාන්නේ නැතුව ඕගොල්ලන්ට පුළුවන් අලුත්ම එකක් විදියට මේ කිසිම option එකක් හදන්න නැතුව අර මම කලින් විස්තර කරපු settings ටික විතරක් හදලා අලුත්ම design එකක් විදියට දෙවෙනි වතාව submit කරන image එකක් වුණත්
දාන්න කිසි ගැටලුවක් නැහැ. ඒ නිසා මම මෙන්න මෙතන තියෙන මේ more option කියන කිසිම දෙයක් දැනට පාවිච්චි කරන්න මට අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟට මෙතන පහලින් පෙන්වනවා release කියලා තැනක්. ඒකේ යට තියෙනවා download release form කියලා තැනක්. මෙතන තියෙන්නේ forms ටිකක්. ඒ කියන්නේ ඔයා photo shoot එකක් වගේ කරලා තියෙන මොඩල් කෙනෙක්ගේ ඒ මොඩල් එකේ document එකක් sign කරලා යවන්න ඕනේ. ඒ වගේම කුඩා දරුවෙක්ගේ මොන හරි දෙයක් shoot කරලා තියෙනවා නම් එයාගේ දෙමව්පියන්ගෙන් බාරකරුගෙන් document එකක් sign කරලා යවන්න ඕනේ. ඒ වගේම ගොඩනැගිල්ලක් වගේ දෙයක් ඔයා shoot කරලා තියෙනවා නම් ඒකේ හිමිකරුගෙන් document එකක් sign කරලා යවන්න ඕනේ. අන්නේ documents ටික මෙතන තියෙනවා. ඒ ටික fill කරලා යවන්න ඕනේ. ඉතින් අපිට vector template එකක් යවද්දි මේක එච්චරම වැදගත් වෙන්නේ නැහැ. අපිට එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ මෙහෙම form එකක් fill කරලා යවන්න. මම image එකක් upload කරනකොට ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මේ forms කොහොමද fill කරන්නේ, ඒව submit කරන්න කියලා. දැනට අපිට අවශ්‍ය වෙනවා දැන් ඔයගොල්ලන්ට මතක ඇති මම මේ design එක හදද්දි ඔයගොල්ලන්ට කිව්වා මේකට use කරපු images දෙක දෙන්න ඕනේ කියලා. ඒ submit කරන්න පුළුවන් ඔයාලට මේ release කියන එකට ඉස්සරහින් තියෙන plus mark එක click කරලා ඔයාලට මෙතන දැන් මේක ගොඩනැගිලි සම්බන්ධ වගේ එකක් නිසා මම මේක property release කියන option එක මෙතන release type එකට තෝරනවා. මෙතනින් පුළුවන් upload new release කියන එකකින් ගිහිල්ලා මේ images දෙක තියෙන path එක ඔයාට හොයලා දෙන්න. හැබැයි ඔයා ඊට කලින් මේ image දෙක මේ site එකට attach කරපු දෙකක් නම් ඒවා ඒ attach කරපු list එක මෙතන පේනවා. ඉතින් හැම වෙලාවෙම design template එකක් හදනකොට එක එක තැන් වලින් images ගන්න එපා. design එකට images 3-4ක් විතර තියාගන්න. ඒවම හැම වෙලාවෙම දාන්න. එතකොට අපිට ලේසි upload කරද්දී attach කරද්දී. ඉතින් මම මේකේ image 4 සහ 5 කියන දෙක තමයි මේකටත් use කරලා තියෙන්නේ. මම මේ දෙක attach කරනවා. ඊළඟට තියෙනවා keywords කියලා තැනක්. මේක තමයි මේ settings වල තියෙන වැදගත්ම option එක. ඒ නිසා මම මේක පොඩ්ඩක් පැහැදිලි කරන්නම් වෙනම උදාහරණයක් අරගෙන. ඔයා හිතන්න ඔයාව පිටරටින් ඉඳලා කෙනෙක් සර්ච් කරනවා ඔයාගේ ගේ කොයිද තියෙන්නේ කියලා බලන්න. ඔයාගේ ගෙදර ලිපිනේ අංක 15 ඇලීරක් 1 කැන්ඩි රෝඩ් කිරිබත්ගොඩ ශ්‍රී ලංකා. දැන් එයා ශ්‍රී ලංකා කියලා විතරක් සර්ච් කරොත් එහෙම ශ්‍රී ලංකාවේ තියෙන සියලුම නිවාස පෙන්නයි. එයා ඒත් එක්කම කිරිබත්ගොඩ කියන වචනේ සර්ච් කරොත් එහෙම කිරිබත්ගොඩ තියෙන නිවාස ටික විතරක් පෙන්නයි. ඊට පස්සේ ඒත් එක්කම එයා කැන්ඩි රෝඩ් කියන වචනේත් සර්ච් කරොත් එහෙම මේ නුවර පාරට ආසන්න දේවල් පෙන්නයි. ඊට පස්සේ එයා 15 කියන අංකේ සර්ච් කරොත් එහෙම අංක 15 කියන තැනට එයාව ගේනවා. ඒ වගේම මේ ඇලයිරක් 1 මේ 1 කියන සංඛ්‍යාවත් එයා සර්ච් කරොත් එහෙම මේ 15 ඇලයිරක් 1 කියලා සර්ච් කරොත් එහෙම හරියටම ඔයාගේ නිවස එයාට ලබා ගන්න පුළුවන්. අන්න ඒ වගේ. එතකොට මේ සියලුම වචන keywords. මේකෙන් එකක් හරි හැලුනොත් ඔයාව සර්ච් වෙන්නේ නැහැ. ඒ වගේ අපේ ඩිසයින් එක අපිට පුළුවන් ওই විදියට keywords හදන්න. මම ඔයාලට තව උදාහරණයක් කියන්නම්. බලන්න මේ පින්තූරය දිහා. මට ඕනේ මේකේ ඉන්න එක ළමයෙක්ව සිලෙක්ට් කරන්න. මම ඉස්සල්ලාම මේකේ keyword එකක් විදිහට පාවිච්චි කරනවා girl කියන වචනේ. මේ girls කියන වචනේ පාවිච්චි කරපු ගමන් සියලුම boysලා ටික ඉවත් වෙලා යනවා. ඊළඟට මට අවශ්‍ය වෙනවා මේකේ black hair කියන keyword එක මම පාවිච්චි කරනවා. එතකොට මගේ white hair, brown hair තියෙන ඔක්කොම ටික අයින් වෙලා යනවා. ඊළඟට මම පාවිච්චි කරන keyword එකක් hands up කියලා. එතකොට ඒකෙදි අත උඩට උස්සන් ඉන්න අයගේ විතරක් images ඉතුරු වෙනවා. ඊළඟට මම පාවිච්චි කරනවා sari කියන වචනේ, ඒ කියන්නේ sari එකක් කියන වචනේ පාවිච්චි කරනවා. එතනදී sari එකක් ඇඳන් ඉන්න අයගේ රූප විතරක් ඉතුරු වෙනවා. ඊළඟට මම පාවිච්චි කරනවා blue sari කියන එක. එතකොට මෙන්න මේ ළමයාව මට සිලෙක්ට් කරනවා. එතකොට දැන් ඔයගොල්ලන්ට පැහැදිලි මොනවාද මේ keywords කියන්නේ? අපි girls කියන වචනේ, sari කියන වචනේ, hands up කියන වචනේ, black hair කියන වචනේ අන්න ඒවා මේකේ keywords විදිහට ගන්න පුළුවන්. මේකේ තවත් දෙයක් තමයි අපිට මේක තනි keyword එකකින් උනත් දැන් මෙතනදී පැහැදිලිව කියන්න පුළුවන්. මේක අපි නිකන් හරි විස්තර කරා නම් Indian girl කියලා නැත්නම් Asian girl කියලා. එතකොට අනිවාර්යයෙන්ම මේ image එක සහ කලින් image එක එන්න ඉඩ තියෙනවා. එතනදී blue sari කිව්වම තමයි මේක අපිට ලැබුණේ. ඉතින් keywords ගැන ඔයගොල්ලන්ට මම හිතන්නේ හොඳ අවබෝධයක් තියෙනවා මේ වෙනකොට. අපි දැන් බලමු අපේ design එකකට අපිට දෙන්න පුළුවන් keywords මොනවද කියලා. දැන් මේ design එක ගත්තම අපිට පුළුවන් මේකට දෙන්න පුළුවන් keywords ප්‍රධාන වශයෙන් මේක flyer design එකක්. මේක brochure design එකක් විදිහට අපිට නම් කරන්න පුළුවන්. cover page design කියලා නම් කරන්න පුළුවන්. මේක එතකොට Illustrator software එකෙන් හදලා තියෙන මේක vector template එකක්. ඉතින් vector කියන වචනේ පාවිච්චි කරනවා. template කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. මේකේ blue color එක තියෙනවා.
ඔරෙන්ජ් වගේ කලර් එකක් තියෙනවා. මේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. මේකේ පොඩි ඉන්ෆෝග්‍රැෆික් ගතියක් තියෙනවා. ඒකින්ද ඉන්ෆෝග්‍රැෆික් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. මේ වගේ ප්‍රධාන කීවර්ඩ්ස්. එතකොට මේ ඒ වගේම මේක දැන් අපිට එඩිටබල් හින්දා මේකට isolated වගේ වචනයක් පාවිච්චි කරන්න පුළුවන්. abstract වගේ වචනයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා අන්න ඒ වගේ keywords ටිකක් තමයි මෙතනදී දෙන්න ඕනේ. හරි දැන් අපි keywords ටික ලබා දෙමු. මේකේ මේ keywords කියන තැනට ඔයාලට කැමති වචනයක් enter කරන්න පුළුවන්. මම දැන් vector වගේ වචනයක් type කරොත් එහෙම ඒතකොට ඒ වචනේ යා ගන්නවා. ඒතකොට එක keyword එකක් ආවා. මෙතන keywords 50ක් දෙන්න පුළුවන්. මේ keywords 50ම දෙන්න ඕනේ කියලා එකක් නැහැ. keywords අඩුම 7ක් 8ක්වත් දෙන්න. නැත්තම් ඒක design එක reject වෙන්න පුළුවන්. ප්‍රධාන keywords ටිකකින් තමයි අතරම කොහොමත් යන්නේ. පුළුවන් තරම් keywords ප්‍රමාණයක් දෙන්න. ඔයාලා මෙතන දුන්න description එක, category එක, මේ category 2 එක, ඒ දේවල් වලට දුන්න details අනුව මෙතන keywords ටික හදාගෙන තියෙනවා. ඉතින් බලන්න මේ keywords ටික හොඳයිද කියලා. ඒක හොඳයි නම් ඔයාලට මේ plus mark එක press කරාම ඒ keywords ටික මෙතනට add වෙනවා. දැන් මම keywords 26ක් add කරගෙන තිනවා 50න්. එතකොට මට දැන් කල්පනා වෙනවා මෙන්න මෙහෙම දෙයක්. අනිත් අය design වලට දීලා තියෙන keywords මොනවාද? අපි යනවා සාමාන්‍ය design එකකට. ගිහිල්ලා බලනවා අනිත් අය මොනවද දීලා තියෙන keywords කියලා. මේ තියෙන. අපිට පුළුවන් මේ keywords ටික බලන්න. ඉස්සර ගොඩක් වෙලාට අපි කරන වැඩක් තමයි මේ keywords ටික copy කරගන්නවා. හොඳට විකිනෙන design එකේ තියෙන keywords ටික copy කරගන්නවා. copy කරගෙන ඇවිල්ලා අපේ design එකට අපි දානවා. ඒක දැන් copy කරන්න දෙන්නේ නැහැ. මිනිස්සු එහෙම කරනවා කියලා දන්න හින්දා Shutterstock එක දැන් ඇතුළෙම option එකක් දීලා තිනවා keyword suggestion tool එකක්. ඉතින් මෙතනින් යන්නත් පුළුවන් ඔයාලට අවශ්‍ය නම්. එහෙම නැත්නම් find more keywords කියන තැනට ගිහිල්ලා ඔයාලට මෙන්න මෙතන search කරන්න පුළුවන්. ඔයාගේ design එකට සම්බන්ධ ප්‍රධානම keyword එක. අපි මේක flyer design එකක් නේද? මම මේක flyer design කියලා search කරනවා. එතකොට සාමාන්‍යයෙන් හොඳම flyer designs වල images ටිකක් පෙන්වනවා. මේකේ ඔයා කිහිපයක් select කරන්න. අඩුම 3ක්වත් select කරන්න ඕනේ. ඔයාගේ design එකට ළඟින් යන දේවල් කිහිපයක් select කරන්න. එහෙම කරාම මෙන්න මේ පැත්තට keywords ටිකක් add වෙනවා. දැන් මේ ඔයාලා දැන්ට දාලා තියෙන keywords ටික ඔයාලට මෙන්න මෙතන තියෙන keywords එකිනෙක add කරගන්න පුළුවන්. දැන් මම style කියන වචනේ add කරගන්නවා. ඊට පස්සේ folder කියන වචනේ add කරගන්නවා. ඒ විදිහට add කරනවා. මෙතන add all කියන එකෙන් මේ සියලු keywords ටික මෙතනට ගන්නත් පුළුවන්. එතකොට මේකේ තවත් මෙතනට ආපු නැති keywords තියෙනවා නම් ඔයාලට මෙතනින් එක එක add කරගන්න පුළුවන්. අතින් type කරන්න පුළුවන් keywords අපි දැන් orange blue වගේ ඒවා මෙතන අතින් type කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම මෙතන attach to selected කියන එකට ගියාම keywords ටික මෙතන අරන් තියෙනවා. මේ පුළුවන් තරම් keywords දෙන keywords 50ක් දක්වා දෙන්න පුළුවන්. ඊළඟට settings සියල්ලම හදලා ඉවරයි අපි. දැන් ඔයාලට තියෙන submit button එක press කරන්න විතරයි. release කරාට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා pending කියලා මේ design එක තියෙනවා. මේක දැන් ඒගොල්ලෝ approve කරනකම් pending list එකේ තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ dashboard එකට ගිහලා බැලුවමත් ඔයාලට මෙතන pending list එකට තමයි මේක ගිහලා තියෙන්නේ. ඊට පස්සේ මේක approve වෙන්න සාමාන්‍යයෙන් design එකෙන් design එකට ඒ කාලය වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් ඒගොල්ලෝ කියනවා මුල හරියදී දවස් 10ක් වුණත් යන්න පුළුවන් කියලා. සාමාන්‍යයෙන් ඔයාගේ design විකිනෙන්න පටන් ගත්තට පස්සේ design එකක් approve වෙන්න විනාඩි 10ක් 15ක් වෙන්නත් පුළුවන් යන කාලය. ඒ design එකේ විදියත් අනුවත් ඒක වෙනස් වෙනවා. ඊළඟට ඔයාලට design එක නිකන් හරි reject වුණොත් හරි approve වෙනවත් හරි ඒ ටික ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට mail එකකුත් එනවා. එහෙම නැත්නම් මෙන්න මෙතන recent review කියන option එකෙන් ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් අන්තිමට මොනවද reject උනේ upload උනේ කියලා. ඒ වගේම මම කලින් විස්තර කරපු ආකාරයට ඔයගොල්ලෝ මේ approve වෙන design ඔක්කොම category manage කියන එකට ගිහිල්ලා ඒ categories වලට add කරන්න ඕනේ. මම මේ category manage සම්බන්ධව ඔයගොල්ලන්ට වීඩියෝ එකක් කරලා තියෙන්නේ මේ වෙනකොට ඒක බලන්න. ඊළඟට tax form එක submit කරන්න. ඒ වගේ දේවල් කරන්න. මේක හොඳ site එකක් design template අලෙවි කරන අයට images වලටත් වඩා. ඒ නිසා ඔයගොල්ලෝ විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක් නම් මොකක් හරි graphic design course එකක් කරන කෙනෙක් නම් ඔයාලා මේක උත්සාහ කරන්න. ඔයගොල්ලෝගේ විශ්වවිද්‍යාල ජීවිතය අවසන් වෙනකොට තව අවුරුද්දකින් දෙකකින් මේ දේවල් ගොඩක් දියුණු වෙයි. ඕනම වෙනත් රැකියාවක් කරන කෙනෙකුට මේක try කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් නිදහසේ වැඩ කරන්න පුළුවන්. අපිට design skill එක තියෙනවද කියලා හොයාගන්න තියෙන හොඳ site එකක්. මොකද අපි customer කෙනෙක් එක්ක මේකේ වැඩ කරන්නේ නැහැ. හරි. දැන් ඔයාලා දන්නවා කොහොමද vector template එකක් upload කරන්නේ කියලා. ඉතින් මේක දැන් approve කරන්න යම් දවස් කිහිපයක් යාවි. සමහරට රිජෙක්ට් වේවි. ඒ මුල හරියදී ඒ වගේ දේවල් ගොඩක් වෙයි. ඒක ගැටලුවක් කරගන්න එපා. පුරුදු වෙන්න මේකත් එක්ක. ඔයගොල්ලෝ හදන පළවෙනිම ඩිසයින් සමහරට හරියන එකක් නෑ. ඒවා වාටම තේරෙයි ඒවා හරි නැහැ. ඒවා ලස්සන නැහැ. ඒවා ක්වොලිටි නැහැ කියලා පසුව ඒවා ඩිලීට් කරලා දාන්න පුළුවන්.
ඒ වගේ හොඳ ඩිසයින් විතරක් ඉතුරු කරගෙන ඉදිරියට යන්න. මුලදී ගොඩාක් විකුණෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක ක්‍රමානුකූලව වැඩි වෙනවා. සාමාන්‍ය සටස්ටොක් account එකක් ඩොලර් 100 200 ලෙවල් එක පයින්න අවුරුද්දක් එකමාරක් යනවා වෙන්න පුළුවන්. දැම්ම පටන් ගන්න ඔයගොල්ලන්ට මේක කරන්න පුළුවන්, හැමෝටම කරන්න පුළුවන්. හොඳ සයිට් එකක් මේක. ඉදිරියේදීත් අපි මේ වගේම දේවල් ගැන කතා කරමු. විශේෂයෙන් කියනවා අපි ෆ්‍රීලාන්ස් සයිට් එක ගැන හොඳට කතා කරමු. පේමන්ට් විත්ඩ්‍රෝ මෙතඩ්ස් ගැන අපි කතා කරමු. ඒ වගේම අපි අර ක්‍රියේටිවිටි එක සම්බන්ධවත් කතා කරමු. ඒ වගේම අපි ඩිසයින්, ඒ වගේම පරිගණක සම්බන්ධ තියෙන පොඩි දුර්වලතා කොහොමද නිවැරදි කරගන්න කියන එක ගැනත් කතා කරමු. ඉතින් අපි හොඳ ලෙසන්ස් කිහිපයක් ඉදිරියේදී ඉදිරිපත් කරන්න. ඔයගොල්ලෝ මේ channel එක Design LK channel එක subscribe කරලා තියාගන්න. හැම ලෙසන් එකක්ම නෝරදවා බලන්න. ඒක ඔයගොල්ලන්ට ගොඩාක් වටී විදියට. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් අපි ඉක්මනින් හම්බ වෙන්නම්. ඉමේජ් එකක් අප්ලෝඩ් කරන්නේ කොහොමද කියන එක සම්බන්ධව. එතකන් ඔයගොල්ලෝ ආරක්ෂිතව ඉන්න. බුදු සරණයි හැමෝටම.